සුබ දවසක් ඔබ සියලු දෙනාට. අදත් මම ඔබ හමුවන්නේ අමරණා මෙඩ්සර්ව් සුවිශේෂී වෛද්‍ය විද්‍යා channel එකකින්. ඉතින් අද මම කතා කරන්න හිතුවා බොහෝ දෙනෙකුගේ ඉල්ලීම පරිදි ඇත්ත වශයෙන්ම රෝගයක් නෙවෙයි වෙනත් දෙයක් සම්බන්ධව. ඒක මොකක්ද? මේ ලිංගිකත්වයේ සම්බන්ධ තියෙන කරුණු කාරණා වගේක්. අපි දන්නවා අද සමාජයේ ගත්තාම සමාජයේ নানা ප්‍රකාර ලිංගික සම්බන්ධතා තියෙනවා. මෙම සම්බන්ධතා වලින් අද වැඩිපුර කතා කරන දෙයක් තමයි මේ සමලිංගිකත්වය. එහෙම නැත්නම් හෝමොසෙක්ෂුවැලිටි කියන තත්ත්වය සම්බන්ධව. ඉතින් මෙම තත්ත්වය සම්බන්ධව අවුරුදු ගණනකට කලින් තිබුණ තත්ත්වය නෙමෙයි දැන් තියෙන ලෝක තත්ත්වය. දැන් මේ සම්බන්ධයෙන් ගොඩක් කතිකාවත් තියෙනවා හැම පැත්තෙම. ඉතින් වෛද්‍යවරු විදිහට අපි බලමු මෙම සම්බන්ධතාවල මොකද්ද තියෙන තත්ත්වය කියලා. ඉතින් අපි දන්නවා මේ සමාජයේ සමලිංග සම්බන්ධතාව ගහම ආකාර දෙකක් තියෙන. එකක් තමයි පිරිමි සම්බන්ධතාව. ඒ අරුණහම තියෙනවා ගැහැණු සම්බන්ධතාව. ඉතින් මේවට විවිධාකාරයේ නනුත් තියෙනවා. සාමාන්‍ය ජනතාව හඳුන්වන නම් තියෙනවා. ඉතින් නමුත් වෛද්‍ය විද්‍යාත්මකව අපි වෛද්‍ය විද්‍යාව පැත්තෙන් කතා කරනකොට අපි හුඟක් දුරටම අපි මේ සමලිංගික කියන සම්බන්ධතාව කියන වචනයටත් වැඩි අපි භාවිතා කරන්නේ MSM කියන අකුරු තුන. ඒ කියන්නේ men having sex with men කියන MSM කියන අකුරු තුනෙන් තමයි මෙම තත්ත්වය හඳුන්වන්නේ. ඉතින් මේ ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි මේ පිරිමි සම්බන්ධතාව වලින් එහෙම නැත්නම් ගැහැණු සම්බන්ධතාව වලින් මේ ලිංගාශ්‍රිත රෝගයක් බෝ වෙන්නේ කොහොමද කියලා දැනගන්න එක. ඉතින් වෛද්‍යවරු වශයෙන් උත් අපේ යුතුයකම තමයි ඒ සම්බන්ධයෙන් තියෙන දේවල් හරියට පැහැදිලි කරලා දෙන එක. මොකද මේකේ নানা ප්‍රකාර මත තියෙනවා. මිත්‍යා මත රාශියක් තියෙනවා ගොඩක් වෙලාවට. සමහරවිට අපි දැකලා තියෙනවා මේ සමාජ මාධ්‍යවලත් වෛද්‍යවරු නොවන අය මේ සම්බන්ධයෙන් විවිධාකාර තමන්ගේ මත පළ කරලා තියෙනවා. ඉතින් අපි බලමු මේ පිරිමි දෙන්නෙක් අතර තියෙන ලිංගික සම්බන්ධතාවයකින් කොහොමද ලිංගාශ්‍රිත රෝගයක් බෝ වෙන්නේ කියලා. ඉතින් අපි ලිංගික රෝග ගැන කතා කරනකොට අපි දන්නවා ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි මේ penetrative sex. ඒ කියන්නේ ඇතුළු කරන જાතිය ලිංගික කටයුතු. එහෙම නැත්නම් non penetrative sex. ඇතුළු නොකරන જાතිය ලිංගික කටයුතු. ඉතින් ප්‍රධාන සමාජ රෝගයක් බෝ වෙන්නේ මේ penetrative sex කියන ආකාරයේ ලිංගික කටයුතු වලින්. මේ penetrative sex කියලා කියන්නේ මොකද්ද? අපි ගත්තොත් පොදුවේ ගත්තොත් විශේෂයෙන්ම එක්ක ප්‍රාණවත් වෙච්ච ශිෂ්ණය යෝනි මාර්ගයට ඇතුල් කරන එක අපි කියනවා යෝනි මාර්ග සංසර්ගය. එහෙම නැත්නම් ප්‍රාණවත් වෙච්ච ශිෂ්ණය ගුද මාර්ගයට ඇතුල් කරන එක අපි ඒකට කියනවා anal sex. එහෙම නැත්නම් මුඛය මගින් කරන ලිංගික කටයුතු විශේෂයෙන්ම ශිෂ්ණය මුඛය තුල කරන ලිංගික කටයුතු. ඒ කියන්නේ oral sex. ඉතින් මේ ආකාර තුන තමයි ප්‍රධාන ලිංගික රෝගයක් බෝ වෙන්න තියෙන්නේ. ඉතින් මෙතෙන්දී පිරිමි සම්බන්ධතාවයකින් අපි බලමු කොයි විදිහටද ලිංගාශ්‍රිත රෝගයක් බෝ වෙන්නේ කියලා. ඉතින් පිරිමි උදවිය කරන ලිංගික කටයුතු බැලුවොත් අපි non penetrative sex කොටසට වැටෙන්නේ මේ සිප ගැනීම, වැළඳ ගැනීම වගේ දේවල්. නමුත් ඒ වගේ දේවල් වලින් ප්‍රධාන ලිංගාශ්‍රිත රෝගයක් බෝ වෙන්නේ නැහැ. මම කලිනුත් පැහැදිලි කරලා තියෙනවා. ඉතින් ඒ වගේම අපි බලමු ප්‍රධාන ලිංගික සම්බන්ධතාවයක් වෙන penetrative sex කියන ආකාරයේ ලිංගික කටයුතු මොනවද සිද්ධ වෙන්නේ කියලා පිරිමි දෙන්නෙක් අතර. ඉතින් වෙන්න පුළුවන් එකක් තමයි මේ oral sex වෙන්න පුළුවන්. ඒ කියන්නේ ලිංගික අවයවයක් කටින් උද්දීපනය කරන්න පුළුවන් ඇත්ත වශයෙන්ම. ඒක අපි සලකන්නේ ප්‍රධාන ලිංගික සම්බන්ධතාවයක් විදිහට. ඉතින් මේ කට ආශ්‍රිතව කරන ලිංගික කටයුතු වලින් ඒ කියන්නේ oral sex වලින් ප්‍රධාන ලිංගික රෝග ගත්තොත් ඒ කියන්නේ HIV රෝගය ඇතුළුව ගොනෝරියා, උපදාංශය, ලිංගික herpes, එහෙම නැත්නම් ලිංගික ඉන්නන් කියන ඔය කියන ප්‍රධාන රෝග සියල්ලම බෝ වෙන්න පුළුවන් මුඛ මාර්ග සම්බන්ධතාවයක් මගින්. ඒ වගේම පිරිමි දෙන්නෙක් අතර වෙන්න පුළුවන් ඊළඟ ප්‍රධාන සම්බන්ධතාවය තමයි මේ ගුද මාර්ග සංසර්ගය. ඉතින් මෙතෙන්දි සිද්ධ වෙන්නේ මොකක්ද? ප්‍රාණවත් වෙච්ච ශිෂ්ණයක් අනිත් කෙනාගේ ගුද මාර්ගයට ඇතුල් කරන එක. අපි කියනවා anal sex. ඉතින් මෙතෙන්දි ගුද මාර්ග සංසර්ගය අත වශයෙන්ම ගත්තොත් මේක ගැහැණු කෙනෙක් එක්ක කරත් පිරිමි දෙන්නෙක් අතර වුණත් මේ ගුද මාර්ග සංසර්ගය කියන එකේදී අත වශයෙන්ම ලිංගාශ්‍රිත රෝගයක් බෝ වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. එක්කෙනෙකුට තිබ්බොත් අනිත් කෙනාට බෝ වෙන්න තියෙන chance එක ගොඩක් වැඩි. ඇයි එහෙම වෙන්නේ? ගුද මාර්ගයේ සැදිලා තියෙන්නේ ලිංගික කටයුතු වලට නෙමෙයි වෙනත් කාර්යයකට.
නමුත් ලිංගික කටයුතු සිද්ධ වෙද්දි මේ ගුද මාර්ගය ආශ්‍රිතව මොකද වෙන්නේ? ගුද මාර්ගය ආශ්‍රිතව assume, සීරීම් එහෙම නැත්නම් ඉරීම් වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් මේක සමහරට ඇහැට පේන්නේ නැහැ අත වශයෙන්ම. අන්න ඒ වගේ දේවල් නිසා බොහෝ දුරට මේ වෛරස් එකක් එහෙම නැත්නම් වෙනත් විෂ බීජ බැක්ටීරියාවක් සම්ප්‍රේෂණය වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි ගුද මාර්ග සංසර්ගයේදී. ඉතින් පිරිමි දෙන්නෙක් අතර ගුද මාර්ග සංසර්ගය සිද්ධ වෙනවා නම් ගොඩක් වෙලාවට මේක ආරක්ෂිත ක්‍රම අනුගමනය කරන්නේ නැත්නම් අත වශයෙන්ම එක්කිනෙකුට රෝගයක් තිබුණොත් අනිත් කෙනාට බෝ වෙන්න තියෙන ඉඩකඩ ඉතාම වැඩි. ඉතින් අද අපි දකින්න සමාජයේ ගත්තාම අපි අපේ සායන වලට එන රෝගීන් ගත්තාමත් අපි වැඩිපුර දකින්නේ මේ MSM ඇක්ටිවිටි එකක් නිසා වැඩිපුර HIV ආසාදන ඇති වෙනවා කියන එක අපිට දැන් ලංකාව ගත්තත් පේනවා මේ තත්ත්ව ගත්තාම. ඉතින් විශේෂයෙන් මමත් වැඩ කරන ලිංගාශ්‍රිත රෝග සායනයක. ඉතින් මම දකිනවා ගොඩක් වෙලාවට මේ පිරිමි අතරේ අනාරක්ෂිතව මේ ගුද මාර්ග සංසර්ගයේ යෙදීම නිසා මේ HIV සම්ප්‍රේෂණය වීමත් වැඩි වෙමින් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් පිරිමි දෙන්නෙක් අතර වෙන්න පුළුවන් ඔය දේවල් තමයි ප්‍රධාන වශයෙන් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් පිරිමි ගත්තොත් පිරිමි අතර තියෙන සම්බන්ධතා ගත්තාම විශේෂයෙන්ම මේ ගුද මාර්ග සංසර්ගයේදී ගොඩක් වෙලාවට දෙන්න මාරුවෙන් මාරුවට එකිනෙකාගේ මියුචුවල් විදිහටත් මේව කටයුතු සිද්ධ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට වෙන්නේ මේ ඉන්සර්ටිව් පාර්ට්නර් කියලා එක්කෙනෙක් ඉන්නවා, රිසෙප්ටිව් පාර්ට්නර් කියලා එක්කෙනෙක් ඉන්නවා. ඉන්සර්ටිව් පාර්ට්නර් කරන්නේ අතුල් කරන එක, රිසෙප්ටිව් පාර්ට්නර් කියන්නේ මේ අතුල් කරන එකට ලක් වෙන කෙනා. ඒ කියන්නේ ගුද මාර්ගය ලබා දෙන කෙනා. ඉතින් ඔතෙන්දී සමහර වෙලාවට එක්කෙනෙක් වැඩිපුර එකම දෙයක් කිරීම නිසා සමහර වෙලාවට වැඩිපුර වෛරස් සම්ප්‍රේෂණය වෙන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ මම තවත් පැහැදිලි කරොත් සමහර විට මේ රිසෙප්ටිව් පාර්ට්නර්ට සමහර විට සම්ප්‍රේෂණය වීමේ අවදානම වැඩි. මොකද එයාගේ ගුද මාර්ගය තුලින් ඉක්මනට අර වෛරස් එහෙම නැත්නම් බැක්ටීරියා ආසාදන යන්න පුළුවන් සිරුර තුරට අර ශිෂ්ණය හරහා යනවට වැඩිය ඉක්මනින්. ඉතින් මතක තියාගන්න ඕනේ ප්‍රධාන වශයෙන්ම ඔළුවට ගන්න ඕන දෙයක් තමයි මේ අනාරක්ෂිතව සම්බන්ධතාවයක් පැවතුත් විශේෂයෙන්ම මේ පෙනිට්‍රේටිව් සෙක්ස් කියන ප්‍රධාන සම්බන්ධතාව පැවැත්වුවොත් වෙන්නේ එක්කෙනෙකුට තිබුණොත් මේ ප්‍රධාන ලිංගාශ්‍රිත රෝගයක් අනිත් කෙනාට බෝ වෙන්න පුළුවන් හැකියාව වැඩි. මෙතෙන්දී ප්‍රධාන ලිංගාශ්‍රිත රෝග සියල්ලම මම දැන් කලින් සඳහන් කළා වගේ බෝ වෙන්න පුළුවන්. ඉතින් කවුරු හරි ඉන්නවා නම් ඇත්ත වශයෙන්ම මේ අනාරක්ෂිතව සම්බන්ධ වෙන අපිට ප්‍රශ්නයක් නෑ ඒගොල්ලන්ගේ සම්බන්ධතාවය මේක සමලිංගික සම්බන්ධතාවයක්ද කියන එක වෛද්‍යවරු විදිහට අපිට ඒක අදාළ නෑ. ඒක ඒගොල්ලන්ගේ පෞද්ගලික දේවල්. එතකොට නමුත් එවැනි සම්බන්ධතාවයක් තියෙන කෙනෙකුට ඕනම වෙලාවක මේ රජයේ තියෙන ප්‍රධාන ලිංගාශ්‍රිත රෝග සායනයකට ඇවිල්ලා ඒ Tamanට පරීක්ෂණ වලට ලක් වෙන්න පුළුවන්. සමහරට රෝග ලක්ෂණ නොතිබෙන්නත් පුළුවන් මේ අයට. නමුත් ඒගොල්ලන්ට අවස්ථාවක් ඉඩකඩක් තියෙනවා මේ සායනයකට පැමිණිලා රහස්‍යභාවය රැකගෙන මේ අදාළ ඒ පාර්ට්නර්ස්ලා ඉන්නවන සමහරට මේ දෙන්නෙක් අතර පමණක් නොවේ සමහරවිට කීප දෙනෙක් අතර මේ සම්බන්ධතා තියෙන්න පුළුවන් සමහරවිට නෙට්වර්ක් එකක් වගේ තියෙන්න පුළුවන් ඒ සියලු දෙනාටම පුළුවන් සායනයකට පැමිණිලා Tamanට පරීක්ෂණයකට ලක් වෙන්න ලිංගාශ්‍රිත රෝගයක් වැළඳිලා තියෙනවද කියලා අඳුර ගන්න. ඉතින් රෝග ලක්ෂණ එන්නම අවශ්‍ය නැහැ. Taman මේ අනාරක්ෂිතව සම්බන්ධ වෙනවා නම් සායනයකට පැමිණිලා ඒ පරීක්ෂණ කටයුතු සිදු කර ගන්න පුළුවන්. විශේෂයෙන්ම රහස්‍යභාවය රැකගෙන. ඉතින් අද සමාජයේ මේ සම්බන්ධව ගොඩාක් අය කතා කරනවා ඉස්සර වගේ නෙමෙයි. ඉතින් කතා කරලා අද ලෝකෙම මේ සමලිංගත්වය සම්බන්ධව කතා කරනවා. ඒ වෙනුවෙන් පෙනී සිටින කට්ටිය ඉන්නවා. ඉතින් මේක වෛද්‍යවරු විදිහට විශේෂයෙන්ම ඒ ආශ්‍රිතව කටයුතු කරන අය මේකේ ලොකු වැරද්දක් දකින්නේ නැහැ අත වශයෙන්ම. නමුත් සමාජයේ යම්කිසි සමාජයේ තියෙන යම්කිසි ස්ටිග්මා එකක් කියලා අපි කියන්නේ. ඉතින් ඒ වෙලේ දේවලුත් දැන් ක්‍රමානුකූලව අඩු වෙමින් තමයි පවතින්නේ මේ නවීන සමාජයේ නූතන සමාජයේ. ඉතින් කෙසේ වුණත් දෙන්නෙක් අතර තියෙන මේ ලිංගික සම්බන්ධතා කියනවා හරි සංකීර්ණයි. ඉතින් වැඩිහිටියෝ අතර එවැනි සම්බන්ධතා නීති විරෝධීව සිද්ධ වෙන්නේ නැත්නම් කාටවත් ඒ සම්බන්ධයෙන් ලොකුට මේ තමන්ගේ මත ප්‍රකාශ කරන්න බෑ අත වශයෙන්. ඉතින් මම වෛද්‍යවරයෙක් විදිහට සඳහන් කරන්නේ ඉතින් හැමතිස්සෙම හිතන්න ඕනේ තමන්
මෙවැනි සම්බන්ධතා පවත්වනවා විශේෂයෙන්ම රෝගයක් හදාගන්න නැතුව මෙම කටයුතු වල නියැලෙන්න ඕනේ. එහෙම නැත්නම් අවදානමක් තිබ්බොත් විශේෂයෙන්ම ඒ අදාළ තැන් වලට පැමිණලා පරීක්ෂා කරගෙන රෝගයක් තිබ්බනම් ඒ පිළිවෙලට බේත් හරියට ලබා ගන්න ඕනේ. ඉතින් MSM ඇක්ටිවිටි එකක්. ඒ කියන්නේ අපි කියන්නේ පිරිමි සමලිංගික සම්බන්ධතා නිසා සියලුම සමාජ රෝග බෝ වෙන්න පුළුවන් කියන පණිවිඩය තමයි දෙන්න ඕනේ අනාරක්ෂිතව සම්බන්ධ වුණොත්. ඉතින් ඒක ගැන ඔළුවේ තියාගෙන Tamanට පරීක්ෂා කරන්න අවශ්‍ය නම් දිවයිනේ තියෙන ප්‍රධාන රෝහලක ලිංගාසිත රෝග සායනිකට කියන්නේ STD ක්ලිනික් එකකට ගිහිල්ලා ඒ Tamanට අවශ්‍ය කටයුතු සිද්ධ කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට ගැටලු තියෙනවා නම් කමෙන්ට්ස් වලින් අහන්න පුළුවන්. ගොඩක් වෙලාවට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් තවත් පැහැදිලි කරගන්න. මේ සම්බන්ධයෙන් ගොඩක් අයට ප්‍රශ්න තියෙනවා ඇත්ත වශයෙන්ම. ගොඩක් අයට තියෙන ඉදිරිපත් වෙන්න තැනක් අහන්න තැනක් නැතිකම. සමහර අය ලැජ්ජාව නිසා ගොඩක් වෙලා ඉදිරිපත් වෙන්නේ නැහැ. අපි දන්නවා අපි දාන වීඩියෝස් බලලා ගොඩක් අය අපිව එක්ක සම්බන්ධ වෙනවා. සමහර සායන වලටත් පැමිණෙනවා අපි දෙන තොරතුරු නිසා. ඉතින් ඒකනොත් ලොකු සේවයක් වෙනවා කියන එක අපිට පැහැදිලි දැන් මේ අපි කරන දේවල් වලින්. ඉතින් අදත් මම සමගන්නවා අමරණ මෙඩ්සර්ව් සුවිශේෂී වෛද්‍ය විද්‍යා channel එකේ අපි නැවත මුණ ගැසෙමු අලුත් දෙයක් සමග. සුබ දවසක්.